සුබ දවසක් දුවේ අදත් ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අදත් මම ගෙනාවේ ඉතාමත් වැදගත් කෙටි වාක්‍ය ටිකක් useful short sentences මේ ටිකත් කියවලා හොඳට ඉගෙන ගන්න. හොඳයි අපි එහෙනම් වීඩියෝ එකට යමු. බලමු පළවෙනි වාක්‍යය. මට ගෙදර යන්න පාර පෙන්වන්න. මට ගෙදර යන්න පාර පෙන්වන්න. Show me the way to go home. Show me the way to go home. මට ගෙදර යන්න පාර පෙන්වන්න. ඊගව වාක්‍ය බලමු අපි. මෙම කේක් එක ඔබේ අම්මට අරන් යන්න. මෙම කේක් එක ඔබේ අම්මට අරන් යන්න. Take this cake to your mother. Take this cake to your mother. මෙම කේක් එක ඔබේ අම්මට අරන් යන්න. අම්මා සහ බබා බසේ ඉන්නවා. අම්මා සහ බබා බසේ ඉන්නවා. Mother and baby are in the bus. Mother and baby are in the bus. අම්මා සහ බබා බසේ ඉන්නවා. ඊගව වාක්‍ය බලමු අපි. කරුණාකර අර වේවල මේසේ උඩ තබන්න. කරුණාකර අර වේවල මේසේ උඩ තබන්න. Please keep that cane on the table. Please keep that cane on the table. කරුණාකර අර වේවල මේසේ උඩ තබන්න. ඊගව වාක්‍ය බලමු අපි. අපි පාරාසල විශාල වැවකට ආවා. අපි පාරාසල විශාල වැවකට ආවා. We came to a large lake near the road. We came to a large lake near the road. Lake කියලා කියන්නේ වැව. Large lake විශාල වැව. හොඳයි. එතකොට we came to a large lake near the road. අපි පාරාසල විශාල වැවකට ආවා. හොඳයි. ඊගාව වාක්‍ය බලමු අපි. එම කඩදාසි අපද්‍රව්‍ය කූඩයට විසි කරන්න. එම කඩදාසි අපද්‍රව්‍ය කූඩයට විසි කරන්න. විසි කරනවට කියන්නේ throw. Throw that paper into the waste paper basket. Throw that paper into the waste paper basket. එම කඩදාසි අපද්‍රව්‍ය කූඩයට විසි කරන්න. ඊගව වාක්‍ය බලන්න. කරුණාවන්ත ගුරුවරයා ළමයා දෙස බලා සිනාසෙමින් සිටී. කරුණාවන්ත ගුරුවරයා ළමයා දෙස බලා සිනාසෙමින් සිටී. The kind teacher is smiling at the child. The kind teacher is smiling at the child. The kind teacher is smiling at the child. කරුණාවන්ත ගුරුවරයා ළමයා දෙස බලා සිනාසෙමින් සිටී. ඊගව වාක්‍ය බලමු අපි. ඇයි අන්ධ ළමයා අඬමින් ඉන්නේ? ඇයි අන්ධ ළමයා අඬමින් ඉන්නේ? Why is the blind boy crying? Why is the blind boy crying? Blind අන්ධ. Blind boy අන්ධ ළමයා. Why is the blind boy crying? ඇයි අන්ධ ළමයා අඬමින් ඉන්නේ? ඊගව වාක්‍ය බලමු. ඇයට දැන් එළදෙනුන් කී දෙනෙක් සිටීද? ඇයට දැන් එළදෙනුන් කී දෙනෙක් සිටීද? How many cows has she now? How many cows has she now? ඇයට දැන් එළදෙනුන් කී දෙනෙක් සිටීද?
ඊගාව වාක්‍ය බලමු අපි. අවුන්ස 16කින් රාත්තල් එකක් සෑදේ. අවුන්ස 16කින් රාත්තල් එකක් සෑදේ. අවුන්ස 16කින් රාත්තල් එකක් සෑදේ. 16 ounces make 1 pound. 16 ounces make 1 pound. අවුන්ස 16කින් රාත්තල් එකක් සෑදේ. හොඳයි. ඊගාව වාක්‍ය බලමු අපි. පිරිමි ළමයින් විශාල ශබ්දයක් නිකුත් කරයි. පිරිමි ළමයින් විශාල ශබ්දයක් නිකුත් කරයි. The boys make a loud noise. The boys make a loud noise. පිරිමි ළමයින් විශාල ශබ්දයක් නිකුත් කරයි. ඊගාව වාක්‍ය බලමු අපි. ඔබට මෙම පොත් ගණන් කළ හැකිද? ඔබට මෙම පොත් ගණන් කළ හැකිද? Can you count these books? Can you count these books? ඔබට මෙම පොත් ගණන් කළ හැකිද? හොඳයි, මේ වාක්‍ය ටික තමයි අද වීඩියෝ එකකින් ගෙනාවේ. මේවත් ගොඩාක් වැදගත් වේවි දුවේ පුතේ මේ ටිකත් ඉගෙන ගන්න. හොඳට යෙදෙන විදිහ ඉගෙන ගන්න. මේ වගේ තවත් සමාන වාක්‍ය ගොඩාක් හදලා පුරුදු වෙන්න. මේවා කියවන්න 2-3 සැරයක් විතර කියවලා හොඳට හුරු කරගන්න. ඉක්මනට කියන්න පුරුදු වෙන්න. හොඳයි, එහෙමනම් අලුතෙන් මගේ YouTube එකට ආපු අය subscribe කරන්න, bell icon එකත් click කරන්න. තවත් ඔයගොල්ලන්ගේ යාළුවන්ට මෙම වීඩියෝ එක share කරන්න. එhmenan තවත් අපි වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙනතුරු සියලුම දෙනාට goodbye කියන තෙරුවන් සරණයි.